වේලාව උදෑසන 6:12යි. මේ ඉන්නේ සිතුමිණි ටීචර්. එයා උදේම මේ ඉස්කෝලේට යන ගමන් බස් එකේ නම් පැයක විතර දුරක් යන්න ඕනේ. සමහර දවස්වලට නම් ඉඳ ගන්නවත් නැහැ. බස් එකෙන් බැහැලා තවත් ටික දුරක් පයිනුත් ගිහාම තමයි ඉස්කෝලේ හම්බ වෙන්නේ. උගන්නනකොට ටීචර්ගේ මහන්සියක් පේන්නවත් නැහැ. පාඩම් වැඩ හරියට කරේ නැති වුණාම පොඩි තරහක් ගන්නෙ එයාලගේ අනාගතයට රැකවරණයක් ඕන නිසායි. ආදරයෙන් සෙනෙහස දෙන මවක්. තවත් වෙලාවකට හොඳම යාළුවෙක්. මේ හැම චරිතයක්ම තනි කෙනෙකුට කරන්න ලේසි නෑ. එවන් කෙනෙකුගේ ළඟින්ම ඉඳන් අවුවට වැස්සට රැකවරණයක් වෙන්න ලැබෙන එක මට ලොකු ආඩම්බරයක්. අනාගතයක් ගොඩනැගුමට සිසු පරපුරකට රැකවරණය දෙන යුගයේ දිසාපාමොක්වරුන් හට රේන්කෝ වෙතින් පිදෙන ගුරු පඬුරු.